වගවීම පද්ධති වෙනසක් වෙනුවෙන් තිමිරිගස්සයාවේ ජනතාව අදත් මේ ආකාරයෙන් පාරට ඇවිල්ලා තියෙනවා. යුක්තිය, සාධාරණත්වය, පද්ධති වෙනස, ඒ වගේම මේ දූෂණයෙන් තොර රටක් වෙනුවෙන් එදා ඉඳන්ම අරගලයට පෙර සිටම මේ ජනතාව පාරට ඇවිල්ලා තමන්ගේ අයිතිවාසිකම් වෙනුවෙන් මේ රට වෙනස් කළ ගත යුතුයි, මේ රට වෙනස් විය යුතුයි, වෙනස් නොවි මේ විදියට මේ වැඩේ කරන්න බෑ, වෙනසක් නොවි. මොකද අපි දන්නවා දූෂිතීන් රැකෙන, අද දූෂිතීන් රක්ෂිත බන්ධනාගාර ගත කරත් ඉස්පිරිතාලෙට යන, ඉස්පිරිතාලේ ගිහිල්ලා බන්ධනාගාර රෝහල් ගත වෙන අමුතු ක්‍රමයක් මේ රටේ තියෙන්නේ. ඒ ක්‍රමය සාමාන්‍ය මිනිසුන්ට නෑ. ඒ ක්‍රමය සාමාන්‍ය පුරවැසියාට එහෙම ක්‍රමවේද එන්නේ නෑ. ඒ හින්දා මෙතන විශාල ප්‍රශ්නයක් තියෙනවා. මේ නීතියේ සමාන ලෙස ක්‍රියාත්මක වීමේ නීති ආධිපත්‍ය, ඒ වගේම නීති ආධිපත්‍ය අධිකරණය කොතරම් ක්‍රියාත්මක වුණත් වැඩක් නැහැ. පොලිසිය අධිකරණයේ නියෝග පිළිපදින්නේ නැත්නම් අපි දන්නවා ශ්‍රේෂ්ඨාධිකරණයේ දීපු නියෝග නොසලකා හැරලා මේ දූෂිතීන් අපේ රටේ මේ පරිපාලනය කරගෙන යනවා. ඉතින් ඒ හින්දා වගවීම, පද්ධති වෙනසක් වෙනුවෙන් තමයි ඔවුන් අදත් පාරට එන්නේ. පාස්කුවිදා ත්‍රස්ත ප්‍රහාරයට යුක්තිය හොයමින්, විශේෂයෙන්ම දැන් වසර 5කට ආසන්න වෙනවා පාස්කුවිදා ත්‍රස්ත ප්‍රහාරය සිද්ධ වෙලා. විශේෂයෙන්ම ඒ කාරණා සම්බන්ධයෙන් මේ ආකාරයෙන් ඔවුන් පාරට අද ඇවිල්ලා තියෙනවා. තිමිරිගස්සයාවේ සාමකාමී ලෙස, නිහඬ ලෙස මේ ආකාරයෙන් ඇවිල්ලා තියෙනවා. ඉතින් ආන්ටි ජීනුත් අද ඇවිල්ලා තියෙනවා. යුක්තිය යනු එක මාතෘකාවක් නෙමෙයි, හැමදාම මම කියන්නේ ඒකයි. යුක්තිය යනු එක මාතෘකාවකට, එක පුද්ගලයකට, එක පාර්ශවයකට, එක පිරිසකට, කණ්ඩායමකට සීමා විය යුතු දෙයක් නෙමෙයි. එන්න යුක්තිය කියන්නේ අපේ රටේ පොදු මහ ජනතාවට අයිති දෙයක්. යුක්තිය සාධාරණත්වයේ ඉටු විය යුතුයි. මේ රට බංකොලොත් කරපු අය දැන් ශ්‍රේෂ්ඨාධිකරණයෙන් තීන්දුව කරලා තියෙනවා. ඒ අය බංකොලොත් කරා, මේ රාජපක්ෂ පවුල කොහොමද අපේ රට බංකොලොත් කරේ කියන එක. අද ඒ වෙනුවට නීතිය ක්‍රියාත්මක වෙන්නේ නැහැ. හැබැයි සුළු මාතෘකාවලට නීතිය ක්‍රියාත්මක කරලා මෙහෙම වුණා කියලා ඒ දේවල් හරහා මේ අය නාට්‍ය පෙන්වන්න හදනවා අපිට. නාට්‍ය වලට රැවටෙනවද? රැල්ලට යනවද? නාට්‍යයට රැවටෙනවද? මුසාවට අහු වෙනවද? මේ නැවතත් අපි හිටපු තැනටම වැටෙනවද? නැත්නම් මේ රට වෙනත් දිශාවකට ගෙනියනවද? මේක තමයි මේ ජනතාව ඉල්ලන වෙනස. පුරවැසියන් හැටියට අපි තේරුම් ගන්න ඕනේ මේ විදියට මේ පද්ධතියේ මේ රට ඉස්සරහට යන්නේ. සමහරක් අය හිතනවා ඇති අපිට ප්‍රශ්නයක් නැහැ, අපේ ළමයි අපි පිටරට අරන් යනවා. අපි යනවා පිටරට. ඒ හින්දා අපිට ප්‍රශ්නයක් නැහැ. අපිට මේ රට තිබුණත් එකයි නැතත් එකයි. අපි ටික දවසකින් අපි නෑදෑයෝ ගාවට ළමයි යවනවා. එහෙම කියලා බේරෙන්න පුළුවන් කට්ටියත් ඉන්නවා. එහෙම කට්ටියත් හිතන කට්ටියත් අපි දන්නවා ඉන්නවා. හැබැයි මතක තියාගන්න, එහෙම හිටියයි කියලා මේ රටේ සාමාන්‍ය සමස්ත ජනතාවට ඒ වැඩේ කරන්න බෑ. පිටරට ගිහිල්ලා රැකියාවක් කරන්න සමහරක් අයට සුදුසුකම් අවමයි. හැමෝටම ඒ මූල්‍යමය ශක්තිය නැහැ ළමයිට ඒ தත්ත්වයට උගන්වන්න. අද 4-5 දෙනෙක් ඉගෙන ගන්න පවුලක පුද්ගලික ඉස්කෝලවලට ගිය පවුල්වල ළමයිට මොකද්ද අත්දලා තියෙන ඉරණම කියලා හිතලා බලන්න. මොකද කොච්චර ෆීස් වැඩි වෙලා, ප්‍රවාහන ගාස්තු වැඩි වෙලා, කීයෙන් කී දෙනාටද අද ඉස්කෝලේට යන්න පුළුවන් වෙලා තියෙන්නේ. මේවා වෙනස් විය යුතුයි. පිරිසකට සියල්ල තියෙනවා, පෙට්‍රල් ටික තියෙනවා. පිරිසකට ඩොලර් හම්බ කරන පිරිසට කිසි ප්‍රශ්නයක් නැහැ. ඒගොල්ලොන්ට කොහොමත් රුපියලේ අගයට සාපේක්ෂව තමයි ඒගොල්ලොන්ට දේවල් ගාණ හම්බ වෙන්නේ. හැබැයි මේ රටේ සමස්ත ශ්‍රී ලංකා රුපියල් ලබන මිනිසුන්ට විශාල ප්‍රශ්න කොටකට රාශියකට මුහුණ දෙන්න සිද්ධ වෙලා තියෙනවා. අපි දන්නවා අපේ පසුගිය දවස්වල රුපියල ටිකක් ශක්තිමත් වෙලා තියෙනවා. හැබැයි ප්‍රශ්නේ තියෙන්නේ ටිකක් ශක්තිමත් වෙන්නේ හොදටම කඩාගෙන වැටුණට පස්සේ. ඉතින් ඒකට අර කඩා වැටෙන එක ගැන සද්ද නැතුව ඉඳලා පොඩ්ඩක් උඩ එන එක ගැන හුරේ දාන්න තරම් අපි මෝඩ නොවිය යුතුයි. ඒ හින්දා අපි පුරවැසියන් ලෙස මේ පද්ධතිය වෙනස් කරගන්නට, විශේෂයෙන්ම විධායක ජනාධිපති ධූරය ඉවත් කරගන්නට. මොකද මේ දේශපාලන පක්ෂේ එදා ඉඳන් කියපු දෙයක් විධායක ජනාධිපති ධූරය දැන් ඉවත් කරනවා, මං ඉවත් කරනවා, මම තමයි අවසාන ජනාධිපති කී ඉඳලා දැන් රනිලුත් ඔය බෙරේ ගහනවා. හැබැයි මතක තියාගන්න, විධායක ජනාධිපති ධූරයේ ජනතාව සතු බලයක්. ඒ ජනතාව සතු බලය නැති කරන්නට නම්
ජනතාවගේ පරමාධිපත්‍ය ප්‍රකාරව ජනමත විචාරණයක් තවත ඡන්දයක් තියන්න ඕනේ මේ විධායක ජනාධිපති ධූරය අහෝසි කරන්නට නම්. ඒ හින්දා දැන් ඡන්ද තියන්නත් සල්ලි නැහැ, අරක තියන්නත් සල්ලි නැහැ, මේක තියන්නත් සල්ලි නැහැ කියන හැබැයි නිදහස් උත්සව ගන්න සල්ලි තියෙන මේ ආණ්ඩුව වලින් මොනවද අපි බලාපොරොත්තු වෙන්නේ? අද සමාජ මාධ්‍ය මර්ධනය මේ සියල්ල සම්බන්ධයෙන් කතා කරන්න සිද්ධ වෙලා තියෙනවා. අද භාෂණය හා ප්‍රකාශනයේ නිදහසට අත් වෙලා තියෙන ඉරණම සම්බන්ධයෙන් ප්‍රශ්නයක් තියෙනවා. මතක තියාගන්න දැන් අන්තිමේදී මම එක දෙයක් මම මේ කියන්නටම අවශ්‍යයි. දැන් අර මේ පනත ගෙනාවේ අලිබයියෝනේ. අලිබයියෝ පනත ගෙනල්ලා දැන් අර අපිට Facebook වල එහෙම හරියට අපහාස කරානේ සෙට් එක. අලිබයියෝ සෙට් එකක් කෙනෙක්ට අපහාස කරා. ඒ සෙට් එකට දැන් යන්නේ නමන්නේ. දැන් ඒගොල්ලෝ මීක් නෑ. දැන් ඒගොල්ලෝ පනතක් ගෙනල්ලා ඒගොල්ලොම නිහඬ වෙලා. මොකද අපි මිනිස්සුන්ට අපහාස කරන්නේ නැහැනේ. අපි සාක්ෂි එක්කනේ කතා කරන්නේ. අපි පොලිසිය වලට පැමිණිලි දාලා ඒ ක්‍රමවේදය එක්කනේ යන්නේ. මේ අර කොහෙදෝ ඉඳගෙන අපිට NGO නඩ අරවා මේවා කියලා අපහාස කරපු අය දැන් මීක් නෑ. උම්ම පනතක් ගෙනල්ලා උම්ම වඳ වෙලා ගිහිල්ලා. මරු වැඩේ ඒගොල්ලෝ කරගෙන තින්නේ. නියමයි. ඉතින් අපි හොඳට හිතන්න අපි මේ නිදහසක් සමරණය කරා සෙලිබ්‍රේට් කරා මේකට අපිට ඇත්ත නිදහසක් තියනවද? ඇත්ත නිදහසක් තියනවද? අපිට කතා කරන්නත් බෑ. මම දැන් නෑ මේක කිව්වට මාවත් ඉරේද දායිද කියලා. අපිට දැන් කතා කරන්න නිදහසක් නෑ. අපිට බත් වේලක් හරියට 3 වේල කන්න නිදහසක් නෑ. පාරේ ගියාම මේ බස් වලට ගෙවන ගාස්තු බලන්න මමත් බස් එක ගිය දවසක් බලන්න. කොහොමද කියලා දැන් මේ මොකද්ද මේ නිදහස කියන්නේ? අපිට කතා කරන්න බැරි නම් අපිට කන්න බොන්න බැරි නම් අපිට ඕන විදියට තැන් තැන් වල අපිට මේ ගමන් බිමන් කරන්න බැරි නම් මොකද්ද නිදහස? අපි මේ සමරන්නේ මොකද්ද? මේ මහජනයා මේ ප්‍රශ්නේ ඔක්කොම අහන්න ඕනේ. පොලිටිෂියන්ස් ලගෙන් අහන්න බෑ. ඒගොල්ලෝ කල්පනා කරන්නේ ඒගොල්ලන්ට තියෙන හැම සැපක්ම තියෙනවානේ. ඒගොල්ලන්ට කිසිම අඩුපාඩුවක් නැහැ. ඒගොල්ලන්ට හැමදේම තියෙනවා. ඉතින් ඒගොල්ලන්ට ඉතින් හරි නිදහස්. ඒගොල්ලන්ට හරි නිදහසේ යන්න පුළුවන්. අපේ ප්‍රෙසිඩන්ට් නිදහසේ කොච්චර සල්ලි නැති වුණත් මේ ලෝක වටේ ගමන් කරනවා. ඉතින් කොච්චර නිදහසක්ද ඒගොල්ලන්ට නේද? ඉතින් ඒගොල්ලන් ඒක සමරන්න ඕනේ. ඉතින් කොහොමද නිදහස් සැමරුවේ ඒගොල්ලන් විතරයිනේ. අපි කාටවත් එතනට යන්න බලයක් තිබුණේ නැහනේ. ඒක හරි. ඉතින් ඒගොල්ලන් නිදහස සැමරුවේ ඒගොල්ලන්ගේ නිදහස. අපිට නම් මොනම නිදහසක්වත් නැහැ. අපිට ඉතින් මං කියන්න බෑ මේ අපිට නිදහස ඕනේ ඒගොල්ලන්ගෙන් කියලා. අපර මේ ඔන්ලයින් සේෆ්ටි එකකින් හිරේ දායිත් දන්නෙත් නැහනේ. අපි ඒක කියවලත් නැහැ මොකද්ද කියන්න පුළුවන් මොකද්ද කියන්න බැරි කියලා. නමුත් අපි ඇත්ත වශයෙන්ම සිනහව කරන දෙයක් නෙමෙයි අපි නිදහසක් තියනවද මේ රටට? අපිට නිදහසක් තියනවද? හැම එක්කෙනාම මේක කල්පනා කරලා අහන්න ඕනේ. නිදහසක් තියනවද? You're talking, I had to talk again. මම මේ කතා කරේ අද හොඳට නිදහස සමරනවා. නමුත් අපිට නිදහසක් තියනවද? අපිට නිදහසේ කතා කරන්නවත් බෑ. අපිට නිදහසේ තුන් වේලක් කන්නත් බෑ. ඒලෝටි බත් එක වේලක් මම දන්නවා මගේ අහල පහල කට්ටිය මට කියලා දෙන එක මාළුයි එකේ ලෝඩුවයි කියලා හදන්නේ. ගෑස් බේර ගන්න දවල්ට උයනවා ඒකම රැයට කනවා කියලා. ඉතින් මොකද්ද මේ නිදහස? අපිට නිදහසේ කාලා බීලා ඉන්න බැරි නම් අපිට නිදහසේ අපිට ඕන දෙයක් කතා කරන්න බැරි නම් මොකද්ද මේ නිදහස? අපිට ගමන් බිමන් යන්න පුළුවන්ද? කාර් එකක නැගලා යන්න පුළුවන්ද? ඒකේ කුලිය බලන්න. ඒකේ කුලිය බලන්න මම දවසක් මේ වෙඩින් එකකට යන්න ඌබර් එකක් කතා කරා ගිහිල්ලා එන රුපියල් 22000ක් ඉල්ලුවා. කොහොමද මොනකද්ද අපිට තියෙන නිදහස? ඒගොල්ලන්ට නම් හොඳටම නිදහස තියෙනවා. ඒක නිසානේ ඒගොල්ලන් නිදහස සමරන්නේ. අපි කාටවත් එතනට එන්න බෑනේ. අපි කාටවත් එතනට එන්න බෑ. ඒගොල්ලන් එකතු වෙලා ඒගොල්ලන් හොඳ නිදහසේ නිසංසලේ හොඳට ඉන්නවා කිසිම අඩුපාඩුවක් නැතුව. අපු කාර් බලන්න අපේ ජනාධිපති ලෝකෙ වටේ යනවා හරිම නිදහස්නේ. ඉතින් ඒගොල්ලන්ට නිදහස් තියෙනවා. නමුත් මහජනයාට නිදහස තියෙනවද කියලා මහජනයා කල්පනා කරන්න ඕනේ. මං හිතන්නේ ජීවිතයේ දෙවලිම තවට මම මේ පොඩියක් ගැහුවේ නැත්තේ. ගෙදර මං හරි ආසාවෙන් ඔය මේ නැෂනල් ෆ්ලෑග් එක ගහගෙන යනවා. මං දන්නවා පේන්නත් නැහැ කොහෙවත් ෆ්ලෑග් එක.
තියෙන තැනකවත්. ඉතින් අපි මේක මහජනයා හොඳට කල්පනා කරන්න ඕනේ. මං ඊයේ අහගෙනයි මොකද YouTube එකේ කතා කරනවා 1948 දක්වා ඉලෙක්ෂන් එකේදී ඒගොල්ලන්ට ඡන්ද හම්බ වෙලා තියෙන 42යි. එතකොට ටැමිල් මේකක් තිබිලා තියෙනවා. ඉන්දියන් ටැමිල් මේකේ. මේ ඒගොල්ලන්ට ඡන්දෙ දීලා ඒගොල්ලන්ට හම්බුන්නේ නැති නිසා මේගොල්ලන් මොකද කරේ 48 දී අර අහපු දසලක්ෂ ගානක දෙමළ ජනතාවට ඉන්දියන් ජනතාව ඒගොල්ලන්ගේ අයිතිවාසිකම් නැති කරා. ඒ කියන්නේ සිටිසන්ෂිප්ස් නැති කරා. දැන් අවුරුදු 76කට පස්සේ අපේ මුළු මහත් ජනතාවගේ කට වැහුවා. ඒ දවස්වල දෙමළ ජනතාවගේ අයිති නැති කරා වහලා දැම්මා. ඒ DSN නායක මං හිතන්නේ අද මුළු ජනතාවගෙන්ම කට වහලා තියෙන්නේ මොකද්ද මේ නිදහස කියලා අපි කතා කරන්නේ. මේක මං අහන්නේ මහජනයා හොඳට කල්පනා කළ යුතුයි. ඒගොල්ලන් දන්නව නිදහසක් අපිට නැහැ කියලා. දැන් මහජනයා හොඳට කල්පනා කළ යුතුයි. අපිට මොකද්ද මේ රටේ තියෙන නිදහස තියෙන මොකද්ද වචනේ තේරුම මොකක්ද? Thank you. Thank you. ඉතින් Rata than cut. English or something? But Chris should come back. Person me lang me kalang ada. ඕකනම් පේන්නේ අපේ එකට. නැත්නම් පාරේ ඉන්න බඩ විතර මේ අපිට තියලා තියෙන පාරේ බණිනවා. ඔව් සමහර කට්ටිය අර බැනලා යනවා. අර කමල කරන්නේ. නෑ ඕගොල්ලන්ටත් එන්න කියන්නේ. කට්ටිය පේන්න ගන්න මේකයි. කවුරුත් තියෙන කට්ටිය පේන්නේ they want to see the people also. අපි වාගේ කියන්නේ නෑ ඒක. අපි කියන්නේ කතා කරන්නේ වැඩි වලින් කරන්න එපා කියලා. ඔව් ඒක නෑ මේක අර තමයි සමහර. නෑ මම කියන්නේ මේ ආකාරයෙන් අද තිඹිරිගස්සායේ ජනතාව පාරට ඇවිල්ලා මේ ආකාරයෙන් සාමකාමී ලෙස තම විරෝධය ඉදිරිපත් කරනවා. ඉතින් 53 නේ. ඔව්. ඉංග්‍රීසි සිංහල දෙකෙන්ම. Good evening. Today is the 253rd day at GGY, Good Governance Yaya. We are gathered here as usual on a Sunday on account of accountability and system change. Today is our 76th Independence Day. But are we really free? Are we really free? What are we celebrating? We are in a country which is bankrupt. We are not paying our loans. Just recently, we couldn't give our citizens the basic essentials. Fuel, gas, electricity. People were dying in queues. Now, our hospitals don't have medicines. 40 hospitals have closed down. Government hospitals have closed. Schools are lacking basic facilities. Parents are unable to send their children to school. Equipment for school, basics, school uniforms, books, shoes are so expensive. Government has had to increase the VAT from 15 to 18%. So citizens, while the politicians are making no change to their lifestyle, we see our president in the last 1.5 years has gone on over 15 overseas overseas visits. He doesn't go just with 2 or 3 people. He takes many people, advisors, ministers from other parties who he wishes who as an enticement to cross over. I feel we've seen that. So what is this? I mean, are the citizens only supposed to make sacrifices? The National Day I saw was not open for regular citizens to go and watch. Only for the VIPs, only for politicians. So what are we celebrating? Couldn't our leaders, I mean, we saw how in Tasmania, how they have cancelled the Independence Day celebration and they have used that money for children, for schools, education. Why can't our leaders do things like that? Tanzania. So all we want is
accountability and system change. You all can remember how hard it was to get Kelia Ramakwalla, the minister in charge of, who was the health minister, arrested. Even after he was directly implicated in the immunoglobulin scam. Even the supplier as well as the health minister senior officials implicated him. Yet at the CID they refused to write down his name as a party involved in it. Finally, it was the courts who had to instruct that his name be taken down. He has been arrested. For that, I think we have to mainly be thankful to journalists by the name of Namini Vijayadasa, who wrote a very deep and very insightful article about this whole matter. Then to civil activists who kept on pushing in front of the health ministry. Some of our protesters were involved with that. Some of our group was involved in that. Thereafter, some of them protested in front of there was a peaceful satyagraha in front of the CID. But finally, those who protested in front of the CID were arrested. But the minister wasn't. Now the minister has been arrested, and as usual, he is sick now, and now he is in the prison hospital. But why is it so hard? Why is it so hard? These people are responsible for killing people. They have given medicine to cancer patients, which was water. How can anyone do something like that? How can anyone do such a thing when the country is bankrupt? Who are these ministers, and why are they still roaming free? So this is why we say we need accountability and we need system change. And we have very little faith in our President Ranil Wickremesinghe. We saw when all this information was out, all he did was, he didn't even bother to ask his minister to resign until an inquiry found him guilty or not. All he did was transfer him to the environmental ministry. So people are against these type of rulers. People want change. So we want to see an election happen soon. President has promised it. As per our constitution, it should be held by October. We don't want any more excuses. Ensure that the people's will and the people are allowed to say who they want to rule them. Thank you. මේ ආකාරයෙන් මේ ආකාරයෙන් අද තිඹිරිගස්සෑය ජනතාව පද්ධති වෙනසක් වෙනුවෙන් පාරට ඇවිල්ලා තියෙනවා. යුක්තිය සාධාරණත්වය කියන්නේ හැමෝටම අවශ්‍ය දෙයක්. ඒ හින්දා තම තමන්ගේ මාතෘකාව වේවා කුමන මාතෘකාවක් වේවා එය ඉටු වී යුතුයි කියන ස්ථාවරයේ ඉඳගෙන තමයි ඔවුන් මෙලෙස පාරට එන්නේ. ඉතින් මේ අවස්ථාවේ මාධ්‍ය වේදීන් වගේම සිවිල් ක්‍රියාකාරීන් වගේම මේ රටට ආදරය කරන මිනිස්සු පාරට ඇවිල්ලා තියෙනවා. මේ සිමෙන්ති කොට්ට වෙනුවෙන් මේ ඇස්බැස්ටස් වෙනුවෙන් නෙමෙයි යුක්තිය සාධාරණත්වය බලාපොරොත්තුවෙන් පාරට ඇවිල්ලා තියෙන්නේ. රටේ වෙනසක් බලාපොරොත්තුවෙන් බොහෝ අයට වෙනසක් අවශ්‍ය නැතුව ඇති. සමහරක් අයට දැන් හොඳ හැපි ඇති. හැබැයි අද ගොඩාක් අය ජීවත් වෙන්නේ කන්නේ මොන හාල්ද කියලා මිනිස්සු දන්නවා. අද කීරි සම්බ කාපු අය කන්නේ නාඩු හාල්. නාඩු හාල් කීරි සම්බ නෑ, හොයන්නවත් නෑ කීරි සම්බ. ඉතින් නෑ අයියෝ නෑ හරි කීරි සම්බත් නෑ. කීරි සම්බත් නෑ. දැන් කීරි සම්බ කොච්චර කියන්නේ මේ කොහෙවත් ගන්න නැද්ද? මොකද්ද වෙලා තියෙන්නේ? අපි කොහෙ මේ නාරයන් පිට මේ මධ්‍යස්ථානට ගියත් හරිත් නෑ කීරි සම්බ නෑ. මේ බඩු නෑ කියනවා. කවුරු හරි හංග ගන්නවා නැත්තම් ඉහළ මිලකට විකුණනවා ඇති. කොහෙවත් හම්බන්නේ නෑ. බාස්මති එකක් හරි ගන්න වෙයි කලාතුරකින්. නැත්තම් මේ නාඩු වලයි රතුපත් තමයි කන්න වෙන්නේ. එහෙනම් මේවට පිළියම් නෑ. ආණ්ඩුවට කිසිම උනන්දුවක් නෑ මේවට මේ විසඳුම් හොයන්න. ඒගොල්ලොන්ට මේ ඒගොල්ලෝගේ වැඩ කටයුතු දිගටම කරගෙන යනවා. ආණ්ඩුවයි මේ ආණ්ඩුවට සහයෝගය දෙන කට්ටියයි. අනිත් මිනිස්සුන්ව නිකන් ගණන් ගන්න නෑ. ඡන්දයක්වත් පේන පානයක්වත් නෑ. ඡන්දයක් තියන්න ඕනේ අවුරුද්දක්.
ඒ ඡන්දයක් තියෙනකන් කෝල් කරනකන් අපිට විශ්වාසයකුත් නැහැ. හරි කනගාටුදායක තත්ත්වයක් තමයි තියෙන්නේ ලංකාවේ. ඒ හන්දා මේ අපි නම් කියන්න තියෙන්නේ වහාම නිසි කාලෙට ඡන්දය තියන්න ජනාධිපතිවරණයක් තියන්න ඕනේ මම හිතන්නේ සැප්තැම්බර් මාසේ හරි අගෝස්තු මාසේ එනං මැයි මාසේ හරි ජූනි මාසේ වෙනකොට ඒක කෝල් කරන්න ඕනේ. ඒක ක්‍රියාත්මක කරයිද දන්නේ නැහැ. අපේ ජනාධිපතිතුමා නම් 1994 ඉඳන් එක්සත් ජාතික පක්ෂ නායකයෙක් වුණාට පස්සේ ඡන්දයක් තිබ්බේ නැහනේ. ඒ හන්දා මේ ජනාධිපතිවරණයක් තියයිද කියලාත් අපිට සැකයක් තියෙනවා. නිදහස හරි කනගාටුයි මේ අපි සාමාන්‍යයෙන් ගොඩක් ගෙවල් හරි ඔෆිස් බැලුවා නම් කොඩියක් හරි දකින්නවා අනිවාර්යෙන් අපේ ගෙවල් වල දැම්මා ඒක අපි මේ ආඩම්බරෙන් අපි ඒක මේ සෙලිබ්‍රේට් කරා නමුත් මේ අවුරුදු දෙක තුල මම පේන විදියට මේ කට්ටියක් කොළඹ කට්ටිය විතරක් නෙමෙයි මම හිතන්නේ සමස්ත ලංකාවම මේ එච්චර මේ උනන්දුවක් නැහැ නිදහස් දවසට. ඒගොල්ලන්ගේ එදිනෙදා වැඩ කටයුතු තමයි ඒගොල්ලෝ බලන්නේ. ඒක සමරන්නවත් මේකට මේ ආසාවක් තිබුණේ නැහැ. ඒ හන්දා මේ හරි කනගාටුයි අපිට අවුරුදු 70ක් නිදහස් ලැබිලා ඒක මේ ආඩම්බර විය යුතු දෙයක්. නමුත් අපි වෙනවාගේ සුද්ධංගෙන් අපි නිදහස් වුණාට අපි මේ සුද්ධ කරන කට්ටියකින් නිදහස් වෙලා නැහැ. ඒක තමයි කනගාටුදායක තත්ත්වය. මේ දෙපැත්තම මේ අවුරුදු 7 ගණන් ඉඳන් මේ දෙපාර්ශවයම පැත්තකට ගහනවා ඊට පස්සේ ආයි දැන් නම් පේන විදිහට දෙගොල්ලොම එකතු වෙලා ආයි මහින්දයි රනිල්ුයි ඔක්කොම එක පාර්ශවයක ඉන්නේ. කනගාටුදායකයි මේ ඡන්දයක් තියන්නෙත් නැහැ. මේ මිනිසුන්ට ඒගොල්ලෝගේ විරුද්ධය පළ කිරීමට තියෙන එකම අවස්ථාව මේ ඡන්දය. ඒක වහාම මේ අවුරුද්දේ තියන්න ඕනේ. ඊ අවුරුද්දේ පළාත් පාලන ඡන්දය තියන්න තිබ්බා. ඒක තිබෙත් නැහැ. ඒ හන්ද මේ වර්ෂයේ ජනාධිපතිවරණය අනිවාර්යෙන් තිබිය යුතුයි. අපි ඒකට මේ අනිවාර්යෙන් ජනතාව එක්රැස් වෙලා ඒකට මේ ප්‍රෙෂර් එක ලබලා දෙන්න ඕනේ ජනාධිපතිවරණය තියන්න. මොකද අපේ මිනිසුන්ට ඒගොල්ලෝගේ මේ අදහස ඒගොල්ලන්ට කැමති පාලකයා තෝරගන්න අවස්ථාවක් තියෙනවා. ඒක අනිවාර්යෙන් කළ යුතු දෙයක්. අපි බලාපොරොත්තු වෙන්නේ බලාගෙන ඉන්නවා. අපේ ජනාධිපතිතුමා කරලා කෝල් කරයිද කියලා ජනාධිපතිතුමා. right thank you. මේ අවස්ථාවේ අපි විශේෂ ලෙස අපි දන්නවා ජීනන්ටි මොකද හිතන්නේ? මම හිතන්නේ මොකද හිතන්නේ ජීනන්ටි? යන්තම් කේලියව අපේ උත්සාහයෙන් දැම්ම ඇතුළේ. ඒක වෙන්න ඕනේ දෙයක්. හරි? ඒක ඒ වගේම තමයි දැන් මේ මම එකක් දෙයක් කියන්න ඕනේ මෙයා. දැන් සතිත් මට හිතේ ඒක හරි විදියට වැදුනා. පාර්ලිමේන්තුවේ ඇතුලේ යයි සරත් ෆොන්සේකලා අර කට්ටිය මේ කට්ටියගේ ප්‍රශ්න නෙවෙයි. එයා කියපු වචනෙන් ඉන්න කට්ටිය ඉන්න ඉන්න කට්ටිය ඉන්න ඉන්න කට්ටිය ඉන්න යන කට්ටිය යන්න. ඒක දැන් අපි ඡන්ද එක්කව කරමු. මෙයා මේ කතාව කිව්වහම ගමේ මොකද කිව්ව කතාව? එයා ඉන්නේ කිව්වා ඉන්න ඕනේ කට්ටිය ඉන්න යන්න ඕනේ කට්ටිය යන්න. සජිත්. ඔව්. එතකොට ඕකෙන් මොකද්ද මිනිස්සු තේරුම් ගන්නේ? මෙයාගේ බලපුරුවන්කාරකම එයා දැම්මම පෙන්නනවා. එයා එක්කව කරන්න ඕනේ හොඳ මිනිස්සුම. ගලි බවුසර එක්කව කරන්න ඕනේ. මේ ගැටෙන්න ඕනේ නෑ. සරස්වතියන් ගැටෙන්නත් ඕනේ. අර අනිත් ආම්ලෙකෙක් ගෙනව ගත්ත කියලා. කවුරුහරි හොඳ මිනිස්සු ආවම ප්‍රශ්නයක් නෑ. නමුත් මේ ගලි බවුසර එක්කව කරන්න එපා කියලානේ අපි කියන්නේ. ඒ වුණාට සජිත් ඒ කතාව නම් අප්‍රීෂিয়েට් කරන්නේ නෑ. යන්නේ එක්කෙනා යන්න ඉන්න කට්ටිය ඉන්න. මේ ඒ කියන්නේ කාටද මහ ජනතාවට නේ. ඒක එයා දැනගන්න ඕනේ ওই කතාවේ එයාගේ ඡන්දයි කැඩෙන්නේ. අපේ නෙවෙයි එයාගේ ඡන්දයි කැඩෙන්නේ. ඔය ලොකු ටෝක් දාන්න නරකයි සජිත්. ඔයා ඉන්න මහ ජනතාවත් එක්ක. දන්නවද? අපි මේ කට්ට කණේ ওই කට්ටිය ඉන්නන්නේ. හරි අපිට පාරක යන්න නෑ. අරක කියනවා මේක කියනවා. ඔයා ස්ටේජ් එකට ආවා නැග්ගා බැස්සා ගියා. ඒ වගේ නෙවෙයි අපි මහ ජනතාවට මුහුණ දෙනවා. අපෙන් අහන ප්‍රශ්න වල කට්ටියකින් අහන්නේ නෑ. අපි ඒව දැනුම් කරන්න හදනකොට උනත් හරි කැතයි. මෙයා ෆෝන් එකවත් ගන්න නෑ. මෙයා ෆෝන් එක
ඒ කියන්නේ ඇත්ත වශයෙන්ම චිරන්ත ඒව කියන්නම ඕනේ. කියන්න මොකද අපි ඉන්නේ පොහොට්ටු ගම්මානික. අපි ඉන්නේ වත්තර පොහොට්ටු ගම්මානික. එතකොට මම හදන්නේ ওই ඡන්ද හදලා මෙයාට හරවලද. ෆෝන් එකක් කතා කරන්නේ නැත්නම් වෙන මොනවද? දාලා ඉන්න සංවිධායකෝ. හරිද? හසිත ගුණසේකර කියලා. එයාගේ සීයා කිව්ඩ ගුණසේකර කිව්වට මේ ඉඳා කියලා මෙහෙම දෙයිද ඡන්දේ? නෑ. දුක්ඛ සැප බලන්නේ මරණයකට යන්නේ නෑ. මොනවද? එහෙම නේ. දැන් මේ කට්ටිය පටන් ගන්නේ ගම් මට්ටමින් බිම් මට්ටමින්. අනිත් ඔක්කොම එනවා අපේ කැම්පේන් වලට. මුන් එකෙක් එන්නේ නෑ. මුන් එකෙක් ඇවිල්ලා නෑ. සමගි ජන බල වේගේ එක බල්ලක් ඇවිල්ලා නෑ. මම ඒක බය නැතුවම කියනවා. දැන්වත් සජිත් මෙන්න මේ මම කියන කතාව අහලා උන්ගේ බෙල්ලෙන් හරි අල්ලලා එන්න කියපියා ගම් මැද්දේ මෙලොක දිහා දන්නේ නැහැ. සජිත් දන්නේ. සජිත් කිව්වට සජිත් ගණන් ගන්නද. සජිත් ලෝකද ෂෝක් එන එක වරෙන් යන එක ඵලයක්. ඵලයක් කිව්වොත් යන්න ඕනේ තරම් ඉන්නවා. මමත් බයික කටහරින්නේ නැහැ. මොකද මාත් එක්ක එන්න ඕනේ තරම් ඉන්නවා කට්ටිය. ඒක මම ණයත් නැහැ බයත් නැහැ කියන්නේ. අපි මිනිසුන්ගේ හදවත දිනාගෙන ගමේ මිනිසුත් එක්ක තමයි අපි ගැවසෙන්නේ. දන්නවද? අපි ආදරේ මිනිසුන්ට. සජිත් මොනවද සජිත් මේ මොන කතාවක්ද? ඔහොම කතා කරන්න දෙපා. මේ ඡන්දයක් උණුන් ළඟ තියෙද්දි ඔයාට ওই රජපුටුවට යන්න ඕනේ නම් ඔයා රජපුටුව සිහිනම වුණා ඊට වඩා බැගෑපත් කරන මිනිසුන්ට. හරිද? ඔයා අපේ කතිරෙන් ඇවිල්ලා ඔයා අපිට මට නම් මං සත්‍යයෙන් දන්නේ මට නම් ලොකු කෝක් එක දාන්න එපා. මොකද ඔයා හින්දා නින්දා අපහසකම් මං සෑහෙන්න වින්දා. තවත් විඳිනවා. දැන් දෙනවලු මට කුට්ටියක්. ඉතින් බලන්න මොන මල කතාද මේ මොනවද දෙන කුට්ටිය? පිටරට මිනිස්සු තව මගේ ගේ හදන්න හිටන් මේ ලාල්ටයි සුගත්තටයි පින් සිද්ධ වෙන්න මගේ ගේ හදලා මට උදව් කරේ. හරිද? කුට්ටි දෙනවලු. මම මගේ බෑග් පොතක් දෙන්නම් බලා ගන්න. ওই කතාවල් හොඳ නැහැ. අපි මේ බලු කතා අහන්නේ මේ මිනිස්සු ඉඳන්. ඇයි මේ අපි ඉන්නෝනේ මහජන. යා කියනවානේ දුප්පත් මිනිස්සුත් එක්ක තමයි ගැවසෙන්නේ අරකද. ඒක ස්ටේජ් එකේ විතරයි. දැස්සට පස්සේ ඒ සජිත් නෙවෙයි. එහෙම නෙවෙයි. හැමදාම ඉන්න ඔය ඉන්න මට්ටමේම ඉන්න. මොකද ඔයාට නම් කවදාකවත් මං සජිත් එකක් කියන්න. ඔයාගේ තාත්තාගේ අහලගම් අතකින්වත් ඔයාට නම් යන්න බෑ. ඒක නම් ෂුවර් ඇන්ඩ් ෂොට්. මොකද ඒ මනුස්සයා දුපතුන් අතරින් කිය. දුපතුන් එක ගැවතුණා. අන්න ඒ වගේ ඔයා හිතුවොත් ඔයාට හොඳයි. මම නෙවෙයි ඡන්දේ ඉල්ලන්නේ සජිත්. අපි ඔයාට කඩේ යනවා. ඇත්ත වශයෙන්ම කඩේ යනවා. අන්තිමට ගිහලා බැරුණුත් අහනවා. ජරා කතාවලුත් අහනවා. ඔයා චුට්ටක් මේ වීඩියෝ කැල්ල ඔයා බලන්න. මං අනිවාර්යයෙන්ම ඉතින් මොකද එදා ඉඳන් එනවා නම් එනවා. එන කට්ටිය එන්න යන කට්ටිය යන්න. කොහොම කිව්වොත් ගමේ ගොඩේ මිනිහ මොනවද හිතන්නේ? මේ ගමේ ගොඩේ මිනිහ මොනවද හිතන්නේ? මේක පාර්ලිමේන්තුවේ ඇතුළේ වෙන කතාවක්. ගමේ ගොඩේ මිනිහ ඕක යනවා නේද නාඩි? ඒක ගමේ ගොඩේ මොනද? යකෝ මූ එන්නත් ඉතලා මෙහෙම කියනවානේ ආවර පස්සේ කොහොමද හින්දීද කියලා. ඒ නිගමනයේදී එනවද නැද්ද? මේ තාම දිනලත් නෑ. ඔන්නවා හිතට කට ප්‍රේසන් කරගන්න සජි. හිතට කට ප්‍රේසන් කරලා වා දැක්කනේ. ඔයාගේ වයිස් ඇවිලා අර ස්ටේජ් එක නැගලා ආරියා වුණා. ආරියා වුණෙත් නෑ භාරියා වුණෙත් නෑ ඔයා පරාදයි. හරි ඔය 50 ගානක් හම්බ වුණෙත් මට පින් දෙන්න. මොකද ඔයාගෙන් යම් දෙයක් මං ඉල්ලලා ඔයා දෙන්නේ නැත්නම් ඇඹරෙනවා නම් එතකොට එයා යන්න දිවා. මම තමයි මේ සජිත් හදාගෙන යන්න අලුත් පක්ෂයක් හදාගන්නේ මේ ඡන්ද වාට තමයි වැටෙන්නේ. ඒකෙන් තමයි 50 ගාන හැදෙන්නේ. ඔය වීඩියෝ කැලේ මං කව කියනවා. අපි දැනගන්න ඕනේ ඕවා. අන්න ඒකයි කියන්නේ. මම හුඟක් කියන්නේ සජිත් ප්‍රවේශම් කරගන්න වගේ කට ප්‍රවේශම් කරගන්න. කට ප්‍රවේශම් කරගෙන මහ ජනතාව අතර කියන්නේ ඔයා මහරාජනේ අපි ඉන්නේ බලන්න මුන් මොනවද කරන්නේ කියලා. මුන් මොනවද කරන්නේ කියලා බලන්න. අන්න ඒකයි මම කියන්නේ. මේ පොහොට්ටු විමානයක අපි ඉන්නේ. Thank you. Thank you. ඊළඟ නිදහසට මොනවද කියන්නේ? නිදහස මොන නිදහස දාන්නේ දැන් ඔය උත්තර යනවා මේ වාහන වල හැම බිල්ඩින් වල ඉතර තිබ්බා. ජාතික කොණ්ඩේ පළවෙනිදා ඉඳලා දාන්නේ. තාම මේක කොණ්ඩයක් කරන්න බලන්න වාහන 10ක් ගොඩ එකට තියෙනවා. බලන්න කොණ්ඩි මම දැන්නේ කළු කොණ්ඩියක්. මොකද නිදහස නැහැනේ මලගයක් අපිට. මලගයක් මොන නිදහසද මේක නිදහසක්ද? එළියට බැස්සොත් එනවා බවුසර් අරගෙන පිය ගෑසුයි ඔක්කොම. මේවා නිදහසද?
මේ දුප්පත් මිනිස්සු ඉදිනේ දුක බලන්න. දැන් එදා අපි අර කෙහෙල්ල ගන්න ගියා. එතන ඇවිල්ලා මොකද්ද? කිය ගෑසුයි බෞද්ධය. මොන බන කරදරයක්. ඒ අපි මෙච්චර සකස් කරන්නේ මොකටද මේ නාකි වලපය පොඩපය ඉන්න මම මොකටද සකස් කරන්නේ? දැන් මේ ඉන්න කට්ටියකින් වයසම ගෑණි මම. වයසකම ගෑණි මම. ඉඳන් තව වෙනකුත් මම ඉන්නවා. ඒ මොකද මේ රට ජාතිය ඉඳ අපිට තියෙන කැක්කුමයි මේ මිනිස්සු ගැන තියෙන කැක්කුම නිසා. නැත්නම් මෙන්න මොකද මේ නැත්නම් මටත් ඉන්න පුළුවන්. මේ මහ ජනතාව වෙනින් තමයි අපි කැප වෙලා ඉන්නේ. ඒකින්ද මම කියන්නේ දෙවියන්ගේ නාමයට තව මාස 8යි අපි ඔය ටික ඉවසමු. අර බයිනගොන් ඉන්න පුළුවන් නම් කැම්මෙනකන් ඉන්න බැරිද? හා ඒකින්ද අපි මේ කට්ට කාලා ඉමු. මුවත් දන්නේ නැහැ කේලිය දන්නේ ඊයකට දෙච්චි. ওই වගේ තමයි රනිලෝ වත් බලාගෙන. ඔබට වෙන දේ උඹ දන්නේ නැහැ. උඹ කොහොම ගමනක් යයිද දන්නේ නැහැ. උඹ මොකද උඩින්නේ යන්නේ. ඕක හතර පිපුරුවත් මේ කෑලිවත් වැටෙන්නේ ලංකා භූමියට වැටෙන්නත් එපා. මම නම් ප්‍රාර්ථනා කරන්නේ මේකම. ඔබට අසුබම දේවල් තමයි මම ප්‍රාර්ථනා කරන්නේ. මොකද ඊට වඩා අපේ මිනිස්සු මෙතන දුක් විඳිනවා. දුප්පත් දරුවෝ වේලක් කන්නේ නැහැ. ඇඳුම් ගන්න නැහැ. මොකද්ද මේ ඉස්කෝලේකට යන්න බෑග් එකක් ගන්න. පොත් ටිකක් ගන්න. තව මොනවද මේ අපේ කාලේ ඉවරයි. අපිට කරන්න තියෙන එකම දේ තමයි රට ජාතිය වෙනුවෙන් වෙන්න මැරෙන්න ඉස්සර මොන හරි මගුලක් කරලා අපේ අන්තිම මම නෑ සනත් නිසාන්ත වගේ ඇඹරිලා යන්නේ නැතුව මිනිස්සු මාම මතය හිටින්නේ අන්තිම ගමන යන්නේ. ඔක තමයි මගේ ප්‍රාර්ථනාව. රට ජාතිය වෙන්න. right thank you අපි ක්‍රිස්ස ගමු අම්බෝ අවුව අඩු 153 නේ අද. ඔව් අවුවට මේක ගන්න ඕනේ නේ. අයියා මෙහෙම හරි සුබ සන්ධ්‍යාවක්. අදත් අපි GGY good governance යාය තිබිරිගස්සායේ එකස් වෙලා ඉන්නේ වගවීම සහ පද්ධති වෙනසක් වෙනුවෙන්. අද අපේ 76 වෙනි නිදහස් උත්සවය. ඇත්තටම අපි නිදහස්ද? ඇත්තටම අපි මොකද්ද සමරන්නේ? අපේ රට බංකොලොත් වෙලා තියෙනවා. බංකොලොත් වෙලා තියෙන අවස්ථාවක තමයි මේක අපි සමරන්නේ. අඩුම ගානේ අපි දැක්ක වෙන රටවල් වල මේ වගේ තත්ත්ව තියෙද්දි මීට වඩා අපේ රටට වැටෙන තත්ත්වයට වඩා ඉහළින් තත්ත්ව තියෙද්දි ඒත් ඒගොල්ලෝ තීරණය කරලා තියෙනවා ඒගොල්ලෝගේ නිදහස් උත්සව නොතියා ඒ සල්ලි අධ්‍යාපනයට වෙන් කරන්න. ඇයි අපේ රටේ පාලකයන්ට ඒ වගේ කරන්න බැරි? මොකද්ද අපි සමරන්නේ? අවුරුදු 5ක් වෙනවා 269 දෙනෙක් මරලා. පාස්කු ප්‍රහාරය. අද වෙනතුරු හොයාගන්න බෑ. අවුරුදු කීයක් වෙනවද දැන් මහ බැංකු වංචාව වෙලා? අවුරුදු කීයක් වෙනවද මේ බිලියන ගණන් වංචා? බිලියන 10 15 20 මේවා තමයි මේ ගණන්. සුළුපටු ගණන් නෙමෙයි. සීනි වංචාව. සීනි වංචාව වෙලා මම හිතන්නේ අවුරුදු 3ක් විතර වෙනවා. අද වෙනතුරු කවුරුත් නැහැ ඒකට හොයන්න. මොකද්ද මේකේ තේරුම? ඊට පස්සේ සෞඛ්‍ය අමාත්‍යාංශයේ ඉමුනෝග්ලෝබින් වංචාව. කොච්චර අමාරු වුණාද කේලිය රමුක් වැල්ලව හිරේට ගන්න. ඉමුනෝග්ලෝබින් හදන කම්පැනියේ කට්ටියයි සෞඛ්‍ය අමාත්‍යාංශයේ ඉහළ නිලධාරීන් කේලිය රමුක් වැල්ල කෙලින්ම නම් කරා. එයා මේකට සම්බන්ධයි කියලා. ඒත් CID එකෙන් කැමති වුණේ නැහැ. CID අකමැති වුණා එයාගේ නම සඳහන් කරන්න ඒ එන්ට්‍රි. අන්තිමට උසාවියෙන් කිව්වට පස්සේ තමයි ඒ එන්ට්‍රි එයාගේ නම සඳහන් වුණේ. කී දෙනෙක් අපේ වගේ කට්ටිය කී දෙනෙක් පාරට බහැලා සෞඛ්‍ය අමාත්‍යාංශය ඉස්සර CID එක ඉස්සර සත්‍යග්‍රහ කරාද විරෝධතා කරාද පොලිසියටයි බලධාරීන්ටයි මොනවාරි දෙයක් කරන්නේ. ඇයි අපේ ජනාධිපති රනිල් වික්‍රමසිංහ මේවා දැක මුකුත් අඩුම ගානේ යාට කියන්න තිබ්බ කේලිය රමුක් වලට විලාස් වෙන්නේ. විලාස් වෙලා පරීක්ෂණයක් පවත්වලා ඒ පරීක්ෂණයෙන් නිදොස් වුණා නම් ආපහු පත් කරන්න තිබ්බා. නෑ මොකද අපේ ජනාධිපති කරේ? ඌ එතනින් අයින් කරලා වෙනත් අමාත්‍යාංශයකට දැම්මා. මේ වගේ තත්වයක තමයි අපි ඉන්නේ. මේ වගේ තත්වයක අපේ ළමයි අම්මලා තාත්තලාට ළමයිට ඉස්කෝලේ යවන්න විදියක් නැහැ. ළමයි 3 දෙනෙක් ඉන්නවා නම් කොයි ළමයාද යවන්න කියලා එහෙම තීරණය කරන්න ඕන අවස්ථාවක්. සපත්තු ගන්න බෑ, ඇඳුම් ගන්න බෑ, කෑම ගන්න බෑ. ඉස්පිරිතාල ආණ්ඩුවේ ඉස්පිරිතාල 40ක් වහලා තියෙනවා. මේ වගේ අවස්ථාවක මොකද්ද මේ සමරන්නේ? අපි දැක්කා අපේ රණවිරුවන් 3 දෙනෙක් හරි 4 දෙනෙක් හරි
ප්‍රැක්ටිස් එක වෙලාවේ අර පැරෂූට් එක කඩාගෙන වැටෙනකොට ඒගොල්ලෝ මේ අපි දැක්කා ඒගොල්ලන්ට වුණ දේ. උතර ගොඩක් කට්ටිය කල්පනා කරන්නේ මේ ප්‍රභූවරුන් කියලා කියා ගන්න කට්ටියට ටික දෙනෙක්ට ඒගොල්ලෝගේ සැප විඳින්න අපි තමයි මේවට වියදම් කරන්නේ. ගිය අවුරුද්දේ මම හිතන්නේ මිලියන් 200ක් වියදම් කරා. රට බංකොලොත් වෙලා තියෙන අවස්ථාවේ මේකනො දෙපාරක් හිතුවේ නැහැ මිලියන් 200ක් වියදම් කරන්නේ. මේ අවුරුද්දේ වියදම් කරලා අන්තිමේදී කවුද මේවට මහන්සි වෙන්නේ? කාගේ මහන්සියද මේවා? අපේ රණවිරුවන්. ඉතින් මේගොල්ලොන්ගේම පෞරුෂත්වය ගොඩනගන්න තමයි මේගොල්ලෝ මේවා කරන්නේ. අපි වෙනුවෙන් නම් නෙමෙයි. අපි ඉතින් ජනයාට අපි කියන්නේ මේ 76 වෙනි නිදහස් දිනේදී අපි ඇත්තට නිදහස් කොහෙද මේ නිදහස තියෙන්නේ? මේ දුකට කාරණයක් තමයි මේ නිදහස සමරන්න සති දෙකට කලින් පනතක් ගෙනාවා මේ අපේ කටවලුත් වහන්න වාරණය කරන්න. මොකද්ද මේ නිදහස? ඉතින් මිනිස්සු මේව ගැන කල්පනා කරලා ඒගොල්ලෝ ඊළඟ පාරේවත් ඡන්දයක් එනකොට පත් කරන්නේ කවුද? කාවද පාර්ලිමේන්තුවට යවන්නේ? අපේ මිලියන 20 ලංකාවේ වැසියන් මිලියන 22 නියෝජනය කරන්න කාවද යවන්නේ කියලා දෙතුන් පාරක් හිතලා ක්‍රියා කරයි කියලා අපි හිතනවා. කොහොමද? ඉංග්‍රීසි එක මම කියවන්නේ. මේ අවස්ථාවේදී තිමිරිගස්යායේ ජනතාව පාරට ඇවිල්ලා තියෙනවා. මේ ආකාරයෙන් පාරට ඇවිල්ලා පද්ධතිය වෙනස් විය යුතුයි. දැක්කද බෝල්රූම් ඩාන්සින්? දැක්කේ නෑනේ. අපි බැලුවෙත් නෑ ඔය ඇත්තටම මේ නිදහස් දින උත්සවයවත් මම බැලුවේ නෑ. අපි ෂෙයා කරා යා දැන් මේ ඔක්කොම අර ටේල් කෝඩ් දාන මේ බෝල්රූම් ඩාන්සින් කරාද මේ ගාලු පාරේ? නෑ. part of the celebration. බෝල්රූම් ඩාන්සින් ගාලු පාරේ දිගේ. ඊළ බලන්න ඒවා තමයි ඉතින් දැන් අපි නිදහසක් ඇවිල්ලා තියෙන්නේ මේ කොහෙන්ද මේ බ්‍රිතාන්‍යයෙන් අපි බෝල්රූම් ඩාන්සින් කරාද? අපි යා පෙන්නයි වට ඕන. රයිට්. නියමයි ඔක්කොම අපේ සල්ලි තමයි ඉතින්. ආමේ. වැඩේ ශ්‍රාන්ත යන්න ඇති ගිහිල්ලා ටිකක් වට සූට් එකක්වත් දෙනවනේ. ඒකනේ නම් බෝල්රූම් ඩාන්සින්. කියපුණා. අලුත් රටක් හදන්න ඕනේ මේව තමයි. Can you shortly say your incident? You have a This one. yeah. Good evening. My name is Dr. Zulfi. I have been a well-known sportsman, bringing in the name of Sri Lanka, keeping the lion flag high. And also I have been representing Sri Lanka in wrestling, motor racing and various other sports. So I have been a gem and jewel, having 2 offices, and where I have been bringing a lot of foreign exchange in other countries. From 1980s, by taking the second largest stone in the world, that was the Blue Star Sapphire, which was given by the government of Sri Lanka on trust. That is the 2 treasures, that 400 carat Blue Star Sapphire and the catch. So after taking it to Japan, that was also taken for the Prince Charles and Princess Diana's wedding. Because actually Prince Charles, now he is the King of England. So I wanted to know recently, I got the documents where when they tried to murder me in Japan, where the ambassador was involved, it was none other than the central bank governor, Arjuna Mahendran's father. He was involved by saying when Premadasa's father, when he was a president, he immediately, when he came to know, he sent a fax to Arjuna Mahendran's father. He was an ambassador in Japan. So immediately he asked, please send Zulfiq immediately, see that full inquiry should be done by the embassy and you must take
but he never came to the hospital, he never came to the court, he never came to the... Then he was bought over by the mafia. Mafia, one of the leading yakuza, one of the dangerous underworld like in Sri Lanka. And what they was doing, they got around Mahendran, got the police to make Mahendran, the ambassador, tried to make me a suspect. And ultimately it was God who saved my life and got the suspect come to the Japan court, and in the presence of the learned judge in this case, they confessed, saying that we are the one who took Zorfik, we are the one who tried to torture him, murder him, bought the revolver, and but immediately the judge sentenced them for 3 years. I wanted to know what is the meaning of embassy in other countries. What is the point in having an embassy if the ambassador doesn't help a countryman? So I had to take Daya Pereira, one of the leading top criminal lawyers, who happened to be the president of the Bar Association in Sri Lanka. So I came here back and I took Daya Pereira. I must thank, I sent a letter to the secretary of the Bar Association thanking for the association because of Daya Pereira, who played the role of an ambassador, not Charlie Mahendra. So what is I am asking the government of Sri Lanka, why are you hiding this truth? And ultimately the documents came. Then I met Tenakun, he was a senior DIG, Western Province. I met him at the BMICH at a function. I told there is a problem like this, I don't want to talk. He wanted me to come to office in the police headquarters. Then in the meantime, he told me, Zorvik, what I will do is, I will get a DIG. I said, I don't need all this. Get the DIG to come to your office, the CCD director to come to the police headquarters, me, all will come, and we'll see why the director of the CCD did not take action against the foreign ministry hiding the documents. This is what they want to safeguard the ambassador. Why was ambassador not being at the airport, not being arrested? Like Kelia Rambukwala, if they can arrest. So I want to see that he is arrested. And Who is this ambassador? I mean, Charlie Mahendran. Charlie Abdunam Mahendran's father, who was in the... His father was another rogue, and this man also was... And he says in the time... Why Is he in Sri Lanka right he now? is in Sri Lanka. Charlie, so Arjun Mahendran's father is in Sri Lanka? Yes. I asked... Manik De Silva wrote an article on the interview done for Mahendran. Mahendran said, why is that my son is being called a criminal? Then I made a statement in our paper that he is called as a criminal because he was involved in the Sri Lanka treasury bond scam. Then the second thing was, then in the meantime, I was talking this matter at the central bank seminar on the, it was the secretary of the finance ministry, now Mr. Mahinda Sirwa. He came in and he was the chief guest. So I asking a question. According to the government of Sri Lanka, they had 5-man commission at the central bank treasury bond. Was there first question was there a banker who knew about treasury bond in the 5-man commission? The second thing was, what was the outcome of Charlie Mahendran, the ambassador in Japan, who was the police investigation? Then Abhitana Mahendran got up and said, Dr. Zorfik, this is not the forum where I said,
will you please sit? Because your father was involved in my robbery and trying to get me arrested, but you cannot stop me from asking this question. Then Mr. Mahinda Silvadana, now the Secretary of the Finance Ministry said, don't worry, we know the full history of this case, we will take action. They sent a letter from the Finance Ministry to the Fraud Bureau. Then I gave a call to one senior DIG, then he called me, bring the documents. I went, I don't know, it went under the car. One day he came and threatened me from Japan when I was having the international jewelry show. Who came and threatened you? Charlie Mahendra, Okay. it's his wife. Then immediately what happened was he tried to stop me from selling to the foreigners who were there. That was international. Then immediately what I did was I went to the Port Police, made a complaint. I have the documents with me. There with us. But there also nothing happened. Even he threatened me when I went to Ranil's office. He came and told he asked me, Zulfik, what are you doing here? I said, who the bloody, please pardon me, who the bloody hell are you to ask me? You're the man who was involved in my robbery in Japan. So then he went to see Ranil Vikram Singh. At that time he was not the president. Then he was telling his secretary, the security guard, Ranil. Yeah, we need to shorten it because people are. Thank you very much. So you want justice to be done for the injustice caused by Arjun Mahendran's father. So Charlie Mahendran. So Charlie Mahendran කරගේ පක්කඩිකම් සහ Charlie Mahendranගේ දූෂණය තමයි මේ අවස්ථාවේදී මේ ડોક્ટર ਜ਼ුල්ෆික් විසින් අනාවරණය කරේ. ඉතින් තෙන්නකෝන් මහත්තයාට මේ සම්බන්ධයෙන් ගිහිලා කරුණු ඉදිරිපත් කරත් නීතිය ක්‍රියාත්මක වෙලා නැහැ. ඉතින් ඒක ගැන මම නම් පුදුම වෙන්නේ නැහැ. මොකද මහේන්ද්‍රන්ලව රකින්නේ කවුද කියලා අපි දන්නවා. ඒ හින්දා මේ කාරණාවේදී අපි කියන්නේ මේ විදිහට මේ පුද්ගලයෙක් දිගින් දිගටම මේ දෙවැනි දවස මම හිතන්නේ අපේ මේ සාමකාමී විරෝධතාවකට ඇවිල්ලා මේ සිදුවෙච්ච කාරණාව ගැන මේ මංකොල්ල කෑම විශේෂයෙන්ම රටේ මහ බැංකු මංකොල්ලකාමට සම්බන්ධ හා දැන් රටින් පැනලා ඉන්න අර්ජුන් මහේන්ද්‍රන්ගේ තාත්තා නටපු නාටකමක් තමයි මේ ડોક્ટર සුල්ෆික් කියන්නේ. ඉතින් මේ ඉතින් චාලි මහේන්ද්‍රන් ගැන මේ තියෙන්නේ. ඉතින් ඒ සම්බන්ධයෙන් පැමිණිලි තියනවලු චාලි මහේන්ද්‍රන් ලංකාවෙත් ඉන්නවලු. ඉතින් ඇයි නීතිය ක්‍රියාත්මක වෙන්නේ නැත්තේ කියන ප්‍රශ්නය තමයි ඇයි අරස් කරන්නේ නැත්තේ කියන ප්‍රශ්නය තමයි මොහු මේ අවස්ථාවේදී ඉදිරිපත් හරිය. ඉතින් ඒ හින්දා අපි මෙතුමාගේ මේ මාතෘකාව මම දකින්නේ මේ රටේ පොදුවේ තියෙන ප්‍රශ්නයක් දූෂණය. මේ දූෂණය තුරන් කළ යුතුයි, අවසන් කළ යුතුයි. මේ වැඩ it's දැන් මේ ඩීටේල් එකට වඩා රාජපක්ෂ ආණ්ඩුව 1 minute අවුරුදු 70ක් අපි 1 minute දැන් දෙපැත්තම එකතු වෙලා මොකද රාජපක්ෂලා රනිල් වික්‍රමසිංහ එකට ඉන්නේ. දැන් ඒක රනිල් රාජපක්ෂ. ඒ අන්ද මේ විදිහට අපිට දුවන්න බෑ. අපි දැන් තරුණ කට්ටිය අවුරුදු 20ක් විතර බලාපොරොත්තු වෙමින් ඉන්නවා. දැන් මේ යුද්ධය ඉවර වුණාට පස්සේ මේ රට දිනු පැත්තකට හැරෙවි කියලා. නමුත් යුද්ධයෙන් පස්සේ වුණේ රට බංකොලොත් වෙච්ච එක. ඒකට වල් කියන්න ඕනේ අනිවාර්යෙන් හිටපු පාලකයෝ මහින්ද රාජපක්ෂයි රනිල් වික්‍රමසිංහයි. දැන් ඒගොල්ලෝ රනිල් රාජපක්ෂ ආණ්ඩුවක් හදලා තවත් අවුරුදු 10ක් රට දුවන්න හදන්නේ. මේ දෙගොල්ලොම අයින් වෙන්න ඕනේ. මේ දෙගොල්ලොම අවුරුදු 70 පාට වැඩි. හරිද? ඒ හන්ද මේගොල්ලෝ අනිවාර්යෙන් ගෙදර යවන්න ඕනේ. මේ ඡන්දේදී අපේ මිනිස්සු මේ ටිකක් අවබෝධයෙන් ඡන්දේ දාන්න ඕනේ. මේ පොඩි පක්ෂත් එනවා හැමතැනින්ම. ඊට පස්සේ මුක්කු වෙන්නේ මේ ලොකු මේ රනිල් රාජපක්ෂලාගේ ආණ්ඩුවත් එක්ක. ඒ හන්ද ඒකෙන් පරිස්සම් වෙලා හොඳ මිනිස්සු සාමාන්‍යයෙන් හොඳ කණ්ඩායමක් ඉන්න කට්ටියට මේ ඡන්දය දෙන්න කියලා තමයි මට මේ කියන්න කැමති. ඒ හන්ද මේ පාරවත් අවුරුදු 10 යුද්ධය ඉවර වෙලා අවුරුදු 14ක් විතර වෙනවා. අඩුම තරමේ දැන්වත් අපි තව අවුරුදු 5කට 10කට හොඳ නායකයන්, තරුණ නායකයන් තෝරලා ඒගොල්ලන්ට අවස්ථාව දෙන්න ඕනේ ඡන්දයට. ඒගොල්ලන්ට රටේ පාලනය ගණ්ඩායි
රට දියුණු කරන්නයි මේ හිටපු අපේ නායකතුමාලා මේ රාජපක්ෂලා ඒගොල්ලව පැත්තකට දාලා අලුත් තරුණ කට්ටියකට මේ අවස්ථාව ලැබලා දෙන්න කියලා අපි මේ කියන්න ප්‍රකාශ කරන්න කැමතියි. බොහොම ස්තුතියි. බොහොම ස්තුතියි. ඉතින් මේ ආකාරයෙන් තිමිරිගස්සෑය ජනතාව මේ අවස්ථාවේදී තිමිරිගස්සෑය ජනතාව මේ ආකාරයෙන් තමන්ගේ සාමකාමී විරෝධතාවය අවසන් කරගෙන යනවා. මේ ඉල්ලුවේ පද්ධති වෙනසක් වෙනුවෙන් මේ පෙනී සිටින්නේ රට වෙනුවෙන් නැතුව දේශපාලන පක්ෂයක් හෝ පිරිස් වෙනුවෙන් තම තමන්ගේ පුද්ගලික දේශපාලන මතවාද තියෙන්න පුළුවන්. නමුත් අවසානයේ මේ සියලු දෙනා පෙනී හිටින්නේ ලස්සන රටක් උදා කර ගැනීම වෙනුවෙන්. එහෙමනම් තිමිරිගස්සෑයේ සාමකාමී විරෝධය 253 වෙනි දවසේ මේ ආකාරයෙන් අවසන් වෙනවා. ආදරය අරගලයට ජය වේවා. ශ්‍රී ලංකාවට ජය වේවා. අපි හැමතෙම ජීවත් වෙන්නට පුළුවන් ලස්සන රටක් උදා වේවා. බොහොම ස්තුතියි ඔබ සියලු දෙනාට. ආදරය අරගලයට ජය වේවා. Lohan Ratkat, the Minister of